සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ මේ එකතු වෙන්නේ MK Tech Podda YouTube channel එකෙන් තවත් අධ්‍යාපන වීඩියෝ සමග. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Mohm dinosaur game එක automation කරන ක්‍රමයක් ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වැඩේ පටන් ගමු. මම මුලින්ම සර්වර් මෝඩ් එක ගන්නවා. ඔයගොල්ලන්ට පෙන්වන්න සර්වර් මෝඩ් එකේ වර්ඩ් තුනක් තියෙනවා. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝස් එකෙන් බලලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ නැති මොකද්ද මේ කලර්ස් තුنين වෙන්නේ කියලා. මම මුලින්ම වෙනම ජම්ප් වයර්ස් තුනක් අරගෙන මේකට කනෙක්ට් කරගන්නවා. මොකද සමහර වයර් හිම මගේ බ්‍රෙඩ්බෝඩ් එකට තමයි මම සම්බන්ධ කරන්න යන්නේ. හරිද මම Arduino board එකේ සර්වර් මෝඩ් එක සම්බන්ධ කරන්න යන්නේ. මුලින්ම මම සර්වර් මෝඩ් එකේ තමිල් පාට වයර් කරගෙන ඒක Arduino board එකේ 9 පින් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම සර්වර් මෝඩ් එකේ රතු පාට වයර් කරගෙන මම ඒක වෙනම සම්බන්ධ කරගන්නවා breadboard එකේ. මොකද මම ඒකට 5 volt දෙන්න ඕන නිසා. ඊට පස්සේ අවසාන වයර් කරන දුඹුරු පාට වයර් එක මම Arduino board එකේ ground එකට සම්බන්ධ කරගන්නවා. හරි ඊට පස්සේ මම LDR එක අරගෙන ඒකට මම වෙනම සම්බන්ධ කරගන්නවා මේල් ටු ෆීමේල් ජම්ප් වයර් දෙයක්. ඒතකොට ඔයගොල්ලන්ට උනා ලේසි ගාන්ට එක මොනිටර් එකේ තියලා අලෝ ගන්න. හරි ඊට පස්සේ මම LDR එක සම්බන්ධ කරගන්නේ මම ගන්නවා රෙසිස්ටර් එක ප්‍රතිරෝධක එක අඩු කරගන්න. ඒකට මම ගන්නේ 10k රෙසිස්ටර් එක. ඔය බලමු දැන් කොහොමද මේක සම්බන්ධ කරන්නේ කියලා. ඊට පස්සේ මම LDR එක අරගෙන LDR එක ගන්න පේන ඇති සුදු පාට කොළ පාට වයර් දෙයක්. ඒක මම කොළ පාට වයර් එක රෙසිස්ටර් එක එක පින් එකකට දෙනවා. අනිත් වයර් එක මම කෙලින්ම 5 volt දෙන්න ඕන නිසා breadboard එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම තව වයර් එකක් ගන්නවා මේල් ටු මේල් ජම්ප් වයර් එකක්. ඒකේ එක පැත්තක් මම සම්බන්ධ කරගන්නවා කොළ පාට පැත්ත සම්බන්ධ කරලා තියෙන වයර් එක පැත්තට. ඊට පස්සේ ඒකේ අනිත් පැත්ත මම සම්බන්ධ කරගන්නවා Arduino board එකේ ඇනලොග් පින් එකට. ඒ කියන්නේ AO කියන පින් එක තමයි සම්බන්ධ කරන්නේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම රෙසිස්ටර් එකේ එක පැත්තයි තාම කනෙක්ට් කරේ. ඔයගොල්ලෝ අනිත් පැත්ත කනෙක්ට් කරන්න. ඒකට මම මේල් ටු මේල් ජම්ප් වයර් එකක් අරගෙන මම මේ පැත්ත සම්බන්ධ කරගන්නවා Arduino board එකේ ground එකට.
අවසානයේ මේකට 5 වෝල්ට් දෙන්න ඕන නිසා මම වෙනම කහ පාට මේතුමේ වෑරයක් ගන්නවා. ඒක මම ඔතන පේන බ්‍රෙඩ්බෝඩ් එකේ සුළු පාට අතු පාට වෑරයක් කනෙක්ට් කරලා තියෙනවා ඉස්සරහින්. එන්න ඒක ඉස්සරහින් තමයි මම කහ පාට වෑරක එක පැත්තට සම්බන්ධ කරගන්නේ. අනිත් පැත්ත මම කෙලින්ම සම්බන්ධ කරගන්නවා Arduino board එකේ 5 වෝල්ට් පින් එකට. හරි මේක තමයි කෝඩ් එක. ඔයගොල්ලෝ තාම සර්වෝට ලයිබ්‍රරි එක ඇඩ් කරලා නැත්නම් ඔයගොල්ලෝ මේ විදිහට ලයිබ්‍රරි එක ඇඩ් කරගන්න sketch input library ගිහලා manage library ගිහලා ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක නැති AO කියලා value එකක් තියෙනවා. ඒ තමයි Arduino board එකේ AO කියන analog pin එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක නැති servo pin එක. ඒක සමාන කරගෙන 9ට. 9 කියන්නේ servo එකේ signal pin එක. හරි අපි පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති ස්විච් පින් එක. ස්විච් පින් එක මම සමාන කරලා තියෙනවා x අගේට. x අගේ කියන්නේ if condition එකේ x කුඩා නම් 450ට වඩා servo motor එක අංශක 30ක් අරගෙන තමයි දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ පුළුවන් LDR එකේ values check කරගන්න. ඒකට ඔයගොල්ලන් තියෙන්නේ tools කියලා serial monitor open කරගන්න. open කරලා පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති කොහොමද LDR එකේ values වැඩ කරන විදිය. ඒ වගේම පල්ලෙහාදී තියෙන කන්ඩිෂන් එක x විශාල නම් 450ට වඩා servo motor එක අංශ ගන්නවට අරගෙන කියලා. අපි දැන් කෝඩ් එක අප්ලෝඩ් කරමු. අප්ලෝඩ් කරන කලින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ බෝඩ් එක genuine UNOද select කරලා තියෙන කියලා. ඒ වගේම කෝඩ් එක check කරගන්න අමතක කරන්න එපා. දැන් මම මේකට පවර් එක දෙන්න යන්නේ. ඒකට මම පාවිච්චි කරන්නේ පවර් බැංක් එක. ඔයගොල්ලෝ කෝඩ් එකේ එරර්ස් නැතුව අප්ලෝඩ් කරා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති servo motor එක කොහොමද වැඩ කරන්නේ කියලා. මුලින්ම මම LDR එක කවර් කරනවා. එතකොට ඔයගොල්ලෝ පේනවා ඇති rotate වෙනවා servo motor එක. හරි ඊට පස්සේ මම servo motor එක අලව ගන්නවා laptop එකට. ඒකට මම double tap කරලා තමයි පාවිච්චි කරන්නේ. ඒක මම ගානට තියලා space bar එක ඉස්සරහින් අලව ගන්නවා. ඔයගොල්ලන්ට තියෙන්නේ LDR එක ගානට තියලා අලව ගන්න මොනිටරේ. ඒක ඔයගොල්ලෝ හරියට බැලන්ස් කරලා අලව ගන්න ඕනේ නැත්නම් එහෙම ගේම් එක හරියට වැඩ කරන්නේ නැහැ. හරි දැන් අපි බලමු මේක ටෙස්ට් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා.